Hello friends, Chamiya YouTube channel at the Kakatuich Oyava, I bungle Pilian among other Ragana Tatharu Pilikada. Other video in Rangin Hitua, YouTube Kerna Oyat, Emanata, YouTube Nila, Patangan Nathan in Oyata, Vediam Salakiri Vatino, their town in a copyright canaga. It is Vediam copyright out, Vediam copyright out in me, Vendame background music. It is other video in Rangin or Kohoma, the copyright, Nathi background music at Toragan Niklatama, the video in Rangin. It is more than a damn Danati, Emanatola, than a damn no Danati. YouTube එකෙන්ම අපේ ප්‍රොජෙක්ට් වලට ගන්න copyrighted නැති background music එන තෝගයක් අපිට දීලා තියෙනවා. ඉතින් ඔයාලා දන්න කට්ටියත් ඇති, නොදන්න කට්ටියත් ඇති. ඉතින් දන්න නොදන්න ඔක්කොර බලන්න අරගෙන ආවා මම මේ වීඩියෝ එක. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි මෙන්න මේ YouTube එකෙන් දීපු background music use කරලා අපේ project වලට ලස්සනට හදාගන්නේ කියලා. ඉතින් අපි ඉක්මනට වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. අපි යන් වීඩියෝ එකට. හරි යාළුවනේ අපි බලමු කොහොමද මේ වැඩේ හරියටම කරන්නේ කියලා. ඉතින් ඔයාලා Firefox එකෙන් හරි එහෙම නැත්නම් Google Chrome එකෙන් හරි ඔයා ගිහිල්ලා ඔයාලගේ YouTube channel එක ඇතුළට ඔයාලා යන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලගේ YouTube channel එක ඇතුළට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ side එකෙන් තියෙනවා මෙන්න මේ විදිහට YouTube Studio Beta කියලා. මෙන්න මේක ඇතුළට ඔයාලා යන්න ඕනේ. හරි ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ display එකේ මෙන්න මෙහෙම item ටිකක්. ඒ වගේම මේකේ side එකේ මෙන්න මේ පැත්තට බලා ගන්න පුළුවන් other feature කියලා චූටි option එකක් තියෙනවා. ඒක උඩ ගිහලා ඔයාලා mouse point එක තියන් ඉඳලා පස්සේ මේ පැත්තේ තව චූටි list එකක් පෙන්නනවා. ඒ list එක ඔයාලා යන්න ඕනේ audio library කියන එකට. ඒක ඇතුළට ගිහලත් ඔයාලා click කරන්න. හරි ඔන්න එනවා. අපිට ඕනේ music ටික සහ sound effect එක. ඉතින් මෙතන තියෙන ඔයාලගේ music ටික ඒ වගේ මෙන්න මෙතන ඔයාලා click කරලා සවඩ බලා ගන්න පුළුවන් චූටි චූටි sound effect එකක් මෙතන තියෙනවා. ඉතින් අපි ඒවා පස්සේ කතා කරමු. ඉතින් මම යනවා මෙන්න මේ free music එකට. ඉතින් මෙතන තනිකරම තියෙන්නේ මෙතන free ඒවා. ඉතින් ඔයාලගේ copyright අදින්නේ නැහැ මෙතනින් ඔයා download කරගත්තොත්. ඉතින් ඔයාලා අපිට download කරගන්න පුළුවන් හැකියාව දීලා තියෙනවා මෙන්න මෙතන download button icon එක දීලා. ඉතින් ඔයාලට ඕනේ සින්දා තියෙනවා මේ ඉරේ icon එක උඩ click කරලා මේක download කරගන්න පුළුවන් අපිට. ඒ වගේම ඔයාලට මේ music එක පොඩ්ඩක් බලන්න ඕන ඔයාලට පුළුවන් මෙතන තියෙන play icon එක උඩ click කරලා මේ විදිහට play කරලා බලන්න ඔයාලට මේ music එක හොඳයිද කියලා. ඉතින් ඒක හොඳ නැනොට පුළුවන් මෙතෙන්ට මෙන්න මේ download icon එක උඩ click කරලා ඔයාලට මේ music එක download කරගන්න. ඉතින් මේ විදිහට මේ හැම එකක්ම ඔයාලට download කරගන්න පුළුවන් හැකියාව තියෙන ඔයාලට හොඳයි නะ. ඒ වගේම උඩ හරිය ඔයාලට බලා ගන්න පුළුවන් චූටි search bar එකක් තියෙනවා. ඉතින් ඔයාලට ඕන music එකක් තියෙනවා ඔයාලට පුළුවන් මෙතන search කරන්න. එහෙම නැත්නම් මෙතන general තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ඉක්කුලයිස් එකක් වගේ. ඒ කියන්නේ ඔයාලට ඕනේ rock pop එහෙම නැත්නම් classic media ඩෝඩ තෝරගන්න පුළුවන්. ඒ වගේම එක එක mood තියෙන ඔයා මොකක් හරි දුක හිතෙන වීඩියෝ එකක් නම් දාන්න ඔයාලට පුළුවන් මේකේ තියෙන sad එක තෝරගන්න. ඒ වගේම චුට්ටක් ඒ කියන්නේ hina yana එකක් නම් funny video යන ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන fun key ඒ වගේම happy මේ වගේ ඒවා දාන්න. ඒ වගේම මෙතන තියෙන instrument ඒ කියන්නේ උපකරණ ඒ කියන්නේ වාදන මාධ්‍ය වගේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන drum එකද organ එකද ඒක තියලා ඔයාලට පුළුවන් මෙතනින් ඕන music එක තෝරගන්න. ඒ වගේම duration එක මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ඕන duration එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් අපිට මේක ගැන කතා කරොත් ඒ වගේම අපි බලමු මෙන්න මේකේ sound effect එක. ඉතින් sound effect එක ගැන කතා කරොත් එතනක් තියෙනවා ඔයාලට ඕනේ sound effect එක මෙතනින් තෝරගන්න. ඉතින් ඒකේ category කරලා තියෙන්නේ මේ විදිහට. ඉතින් එතනින් ඔයාලට පුළුවන් download කරගන්න උදාහරණයක් විදිහට මෙතන තියෙන තව සාමාන්‍ය චූටි චූටි ශබ්ද උදාහරණයක් විදිහට නහුලයක් යනවා. ඒ වගේ චූටි sound එකක් තියෙන ඉතින් ඔයාලට පුළුවන් මෙතන play කරලා බලන්න. පාට බලාගෙන බල තප්පර 15 විනා තප්පර 1 මේ වගේ චූටි සවුන්ඩ් තියෙන ඉතින් ඒකත් ඕනනම් ඔයාලට පුළුවන් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙන්න මේ ගැන තමයි අද මම වීඩියෝ කරන් ආවේ. අතන කිව්ව මේ ගුවන්ලට ගොඩක් වටිනවා. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් වෙන වෙබ්සයිට් වලින් ගන්න මියුසික් වලට මෙතන ඊට වඩා ගොඩක් හොඳ මියුසික් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට ඇවිල්ලා මේක තෝරන්න. ඉතින් ඕක තමයි අද අරන් ආපු වීඩියෝ එක. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔක තමයි මම අදරන් අපේ වීඩියෝ එක. මේ වීඩියෝ ගන්න අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට මොන විදියට තේරුම් නැත්තම් අනිවාර්යෙන් පල්ලයක් කමෙන්ට් කරන්න. සාමාන්‍ය ප්‍රශ්න තියෙනවා නම් ඒකනම් පල්ලයක් කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ YouTube කරන යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. මොකද ඒ කට්ටියට මේක වැදගත් වෙන හින්දා ඉතින් බොරුවට අමාරු විදාන්න එපා. ඔයාලා දෙයක් දැනගෙන ඉන්න මේක අනිවාර්යෙන් යාළුවෙක්ට ෂෙයා කරන්න. ඉතින් අපේ YouTube channel එකට අලුත් එක්කෙන නම් දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක බලා ඊට පස්සේ bell icon එක තිබුත් මම දාන ඕන වීඩියෝ ඔයාලා ළඟටම ඉක්මනට ගෙන ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින්
ඉතින් මේක තමයි මම අදරන් අප වීඩියෝ එක. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ බලන්න පුළුවන් චම්ය YouTube channel subscribe කරලා තිබ්බත්. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙනවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.